iBond සුබ දවසක් ඒවා සියලු දෙනාටම සාදරයෙන් පිළිගන්නවා Blace Academy YouTube channel එකට. ඩිසයිනර් කෙනෙක් විදිහට ඔයා Fiverr කරන්න ඕනද නැද්ද කියන එක පිළිබඳව කතා කරන්න තමයි මේ වීඩියෝ එක අද මම කරන්නේ. මීට අවුරුද්දකට කලින් මම මේ channel එකේදී වීඩියෝ එකක් කරා no Fiverr. Fiverrත් එක්ක අතරමං වෙන්න එපා කියලා. එහිදී මම කතා කරා විශේෂම Fiverr එකේ තියෙන ගැටලු මොනවද? කොහොමද ඩිසයිනර් කෙනෙක් විදිහට Fiverr එක challenging platform එකක් වෙන්නේ? ඇයි ඔයා Fiverr එකෙන් අතරමං නොවි පැත්තකට වෙලා ඉන්න ඕන ඔයා හොඳ ඩිසයිනර් කෙනෙක් නම්. නමුත් ගොඩක් අය මේ දේ නිවැරදිව ගත්තේ නැහැ. සමහර අය මේක නිවැරදිව ගත්තා. මේකෙන් අදහස් කරන්නේ Fiverr කරන්න එපා කියන එක නෙමෙයි. Fiverrත් එක්ක අතරමං වෙන්න එපා. ඔයා හොඳ ඩිසයිනර් කෙනෙක් නම් කියන එක. ඊළඟට වීඩියෝ දෙකක් දැම්මම මම Fiverr එකේ තියෙන buyer request දාන්නේ කොහොමද? ඒ වගේම තමයි Fiverr එකේ තියෙන advanced tips මොනවාද කියලා. ඉතින් මේ දෙක දැම්මට පස්සේ ඩිසයිනර් කෙනෙක්ට හිතන්න පුළුවන් Fiverr කරන්නද එපාද කියලා. හරි. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට පැහැදිලි කරලා දෙන්න යන්නේ ඔයා Fiverr කරන්න ඕනද නැද්ද කියන එක. ඉතින් මේක කරන්න කලින් අපි ඉස්සෙල්ලාම බලන්නකොට ඩිසයිනර් කෙනෙක් විදිහට අපිට හම්බ කරන්න පුළුවන් ස්ට්‍රීම්ස් කීයක් තියෙනවද කියලා. මේන් ස්ට්‍රීම් පහක් තියෙනවා ඩිසයිනර් කෙනෙක් විදිහට සල්ලි හම්බ කරන්න. මේන් ස්ට්‍රීම් පහෙන් පළවෙනි එක තමයි ඔයාගේ කැරියර් එක. ඒ කියන්නේ ඔයාගේ ජොබ් එක. ඔයාට ජොබ් එකක් කරලා ඩිසයිනර් කෙනෙක් විදිහට ඔයාගේ එක්ස්පීරියන්ස් එකක් වගේම හොඳ මුදලක් හම්බ කරන්න පුළුවන්. ඒක තමයි පළවෙනි ස්ට්‍රීම් එක ඔයාට තියෙන. දෙවෙනි ස්ට්‍රීම් එක තමයි platforms කියලා කියන්නේ. platforms කියලා කියන්නේ Fiverr එක Upwork එක 99 designs මේ වගේ දේවල් තමයි අපි platforms විදිහට හඳුන්වන්නේ. ඊළඟට තියෙනවා branding. ඒ කියන්නේ ඔයාගේ personal branding එක හරි business branding එක හරි inline කරගෙන ඔයාලට පුළුවන් brand එකක් විදිහට මේ system එකේ operate වෙලා ඔයාලට ගාණක් හම්බ කරගන්න. ඒ කියන්නේ තමන්ගේම own platform එකක්. එතකොට හතරවෙනි එක තමයි ඔයාලට පුළුවන් හොඳ strong referral network එකක් හදාගන්න. ඔයා platform එක තුලින්, ඔයාගේ career එක තුලින්, ඔයාගේ brand එක තුලින් ඔයා වැඩ කරලා පළපුරුද්ද සහ networking කියන එක අතරතුර ඔයාගේ email list එක generate කරලා ඔයාගේ social media presence එක improve කරගෙන, online presence එක improve කරගෙන ඔයාලට පුළුවන් හොඳ strong referral network එකක් හදාගන්න. ඔයාගේ වැඩක් ඉවර වෙනකොට තව වැඩක් එන විදියට. ඒක තමයි හතරවෙනි සහ strong ක්‍රමය. ඒතර පස්වෙනි ක්‍රමය තමයි වැදගත්ම දේ. ඒක තමයි passive income streams එක. ඉතින් මේ streams පහ පිළිබඳව මම ඉදිරියේදී වීඩියෝ එකක් වඩ ගෙනත් දෙන්න. ඉතින් අද අපි යමු Fiverr කරන්නද එපාද කියන මේ question එකට. ඉතින් ප්‍රධාන වශයෙන් බැලුවොත් එහෙම මේක තීරණය කරන්න අපිට criteria කීපයක් බලන්න සිද්ධ වෙනවා. ඉතින් මේ criteria වලට අපි ගිහිල්ලා බලමු ඔයාට Fiverr කළ යුතුද නැද්ද කියන එක. පළවෙනි එක තමයි ශාස්ත්‍රය පිළිබඳ දැනුම. ශාස්ත්‍රය පිළිබඳ දැනුම කියලා කියන්නේ ඔයා ඩිසයිනර් කෙනෙක් විදිහට මේ ශාස්ත්‍රය පිළිබඳ මොන වගේ දැනුමක්ද ඔයාට තියෙන්නේ? ඔයා කෝස් එකක් කරලා තියෙනවද? ඔයා self taught කරගෙන ඔයාට softwares ගැන හොඳ knowledge එකක් තියෙනවද? design education පිළිබඳ හොඳ knowledge එකක් තියෙනවද? මේක තමන්ම self evaluate කරගන්න ඕනේ. එහෙම නැත්නම් තමන්ම ගණනය කරගන්න ඕනේ මම කොතනද ඩිසයිනර් කෙනෙක් විදිහට ඉන්නේ. ඔයාට පුළුවන් ඔය competition එක study කරන්න, international වැඩ වෙන විදිය බලන්න පුළුවන්, online එකේ තියෙන examples බලන්න පුළුවන්. හැම දෙයක්ම මට කරන්න පුළුවන්ද? මේ ශාස්ත්‍ර පිළිබඳව මට දැනුමක් තියනවාද? කොහොමද ෆ්ලයර් එකක් හදන්නේ? කොහොමද ලෝගෝ එකක් හදන්නේ? කොහොමද මම ඩිසයින් එකක් කරන්නේ කියන එක මේ ශාස්ත්‍රයේ කොහොමද වැඩ කෙරෙන්නේ කියන එක පිළිබඳව ඔයාලට දැනුමක් තියනවාද කියලා ඔයා ඉස්සෙල්ලාම බලන්න ඕන. මේක තමයි ඉතාමත්ම වැදගත් වෙන්නේ. මොකද මේ ශාස්ත්‍ර පිළිබඳව දැනුම ඉතාමත්ම වැදගත් වෙනවා. ඉතින් දෙවෙනි එක තමයි පළපුරුද්ද. මොකද විශේෂයෙන්ම ඩිසයිනර් කෙනෙක් විදිහට අපි දේවල් කරගෙන යනකොට අපිට යම් කිසි පළපුරුද්දක් එනවා. ඒ කියන්නේ මම ඩිසයිනර් කෙනෙක් specialized in UI UX කියලා මට කියන්න පුළුවන්. ඒ වගේ තමයි මම ඩිසයිනර් කෙනෙක් specialized in branding කියලා කියන්න පුළුවන්. අන්න ඒ වගේ ඔයාලට මේ ශාස්ත්‍රයේ වැඩ කරලා ශාස්ත්‍රයේ පිළිබඳ දැනුමක් අරගෙන හොඳ පළපුරුද්දක් තියනවාද මගෙන් කියන එක ඔයා තීරණය කරන්න ඕන. තුන්වෙනි එක තමයි ආර්ථික තත්ත්වය. මේක ඉතාමත්ම වැදගත් වෙන දෙයක්. ඉතින් ගොඩක් වෙලාවට ගොඩක් අය Fiverr කරන්නේ තමන්ගේ financial situation එක. එහෙම නැත්නම් ආර්ථික තත්ත්වය මොකක්ද කියන එක මත පදනම් වෙලා තමයි. ඉතින් මේක තමයි මම හිතන විදිහට deciding factor එක මෙතන Fiverr කරන්න ඕනද නැද්ද කියන එක. ඉතින් මේක ගැන හොඳ අවබෝධයක් ඔයාලට තියෙනවා කියලා මම හොඳටම දන්නවා. ඔය තමන්ගේ financial situation එක ගැන තමන් තමයි හොඳටම දන්නේ. ඒ කියන්නේ මම job එකක් කරලා එහෙම නැත්නම් මට මගේ කැරියර් එකට ඉන්වෙස්ට් කරන්න බැකින් එකක් තියෙනවද? ඒ කියන්නේ ගෙදරින් මට සපෝට් එකක් තියෙනවද? ගෙදර ආයෙත් මාව අප්‍රෝච් කරන්න පුළුවන්ද? ගෙදර තියාගෙන කන්න බොන්න දීලා මගේ ඩ්‍රීම් වලට යනකම් මෙන්න මේ දේ ඔයා ඉස්සෙල්ලම බලන්න ඕන. මොකද මේක ඔයා පැහැදිලිව දන්නවා. ඉතින් මෙන්න මේ තුලත් අපිට තීරණයක් ගන්න වෙනවා Fiverr කරන්න ඕනද නැද්ද කියන එක. ඉතින් මේක තමයි තුන්වෙනි කාරණය. හතරවෙනි කාරණය තමයි communication එක කියලා කියන්නේ. communication එක කියලා කියන්නේ විශේෂයෙන් මම මෙතනදී කතා කරන්නේ කොහොමද කෙනෙක්ට එක්ක අපි කතා බහ කරලා දෙයක් අඳුරගෙන කොහොමද දෙයක් කරන්නේ කියන එක. මේක
තමයි ඉතාමත් වැදගත් වෙන දේ ඩිසයිනර් කෙනෙක් විදිහට. මොකද තමන්ගේ ඩිසයින් එක කමියුනිකේට් කරන්න බැරි නම් වෙන කාට හරි අපිට ඒක සෙල් කරන්න බෑ. ඒක නිසා අපි හැමතිස්සෙම බලන්න ඕන ඩිසයිනර් කෙනෙක් විදිහට අපේ කමියුනිකේෂන් ස්කිල්ස් ඉම්ප්‍රූව් කරගන්න. කොහොමද අපි කමියුනිකේට් කරන්නේ? දේවල් වචන වලින් තවුරුයි කියන දෙයක් අපි කොහොමද තේරුම් ගන්නේ? මේක තමයි කමියුනිකේෂන් කියලා කියන්නේ. ඉතින් මේක ඔයා සෙල්ෆ් එවැලුවේට් කරන්න ඕන. මම ඉන්නේ කොතනද? මට මගේ දේවල් පැහැදිලිව කරන්න පුළුවන්ද? මට ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක පිළිබඳව හොඳ නොලෙජ් එකක් තියනවද? මෙන්න මේක තමයි ඔයා එවැලුවේට් කරගන්න ඕන කමියුනිකේෂන් එක කියන තුලින්. ඉතින් ඒකත් වැදගත් වෙනවා. ඔයාට තීරණයක් ගන්නකොට Fiverr කරනවද නැද්ද කියන එක. ඉතින් අන්තිම එක තමයි වැදගත්ම දේ තමයි ඔයාගේ soft skills. එහෙම නැත්නම් මානව හැකියාවන් කියලා අපි කියනවා. මෙන්න මේක තමයි ඉතාමත් වැදගත් වෙන්නේ. ඔයා තීරණය කරන්න ඔයා Fiverr එකත් එක්ක ඉන්න ඕනද නැද්ද කියන එක. ඉතින් මෙන්න මේ කරුණු පහ ගත්තොත් එහෙම මේ කරුණු පහ ඔයාට නැත්තම් ඒ කියන්නේ මේ කරුණු පහේදී ඔයාට පළපුරුද්දක් නැත්නම් ශාස්ත්‍රීය පිළිබඳ දැනුමක් නැත්නම් ඔයාට ආර්ථික අපහසුතාවයක් තියෙනවා නම් ඒ වගේම තමයි ඔයාට මානව හැකියාවන් කමියුනිකේෂන් කියන එක අඩු නම් ඔයා අනිවාර්යෙන්ම Fiverr එකෙන් පටන් ගන්න එක ඉතාමත්ම හොඳයි. මොකද ඒක ඔයාට හොඳ ප්ලැට්ෆෝම් එකක් වේවි මෙන්න මේ කරුණු කාරණා ඩෙවලොප් කරගන්න. ඔයා ජොබ් එකක් කරන්න කැමති නැත්නම් මෙන්න මේ කියන ස්කිල්ස් ටික ඩෙවලොප් කරගන්න පුළුවන් ඩිසයිනර් කෙනෙක් විදිහට ඔයාට ඉදිරියට එන්න. ඉතින් ඒක නිසා ඔයා බලන්න ඕන සෙල්ෆ් එවැලුවේට් කරලා මෙන්න මේ කියන කරුණු පහ ඔයාට කරගන්න පුළුවන්ද? ඒ කියන්නේ මේ කරුණු පහ ඔයාට තියෙනවද? මේ කරුණු පහ ඔයාට තියෙනවා නම් ඔයා Fiverr කරන්න එපා. මේ කරුණු පහ ඔයාට නැත්නම් Fiverr කරන්න. ඒක තමයි මගේ සිම්පල්ම ඇනොලොජි එක. ඉතින් Fiverr එක කරනවද නැද්ද කියන එක තීරණය කරනකොට අපි විශේෂයෙන් බලන්න ඕන ඩිසයිනර් කෙනෙක් විදිහට අපි ගන්න පළපුරුද්ද මොකක්ද කියලා. මොකද Fiverr එකේදී ඩිසයිනර් කෙනෙක් විදිහට අපි වැඩ කරන විදිය සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. බාහිර ලෝකයේත් එක්ක. ඉතින් ඔයා බලාපොරොත්තු වෙනවා නම් බ්‍රෑන්ඩ් එකක් විදිහට ඉදිරියට යන්න Fiverr එකක් තුලම රැඳී සිටීම, ඇලී සිටීම කළ යුතු දෙයක් නෙමෙයි. මොකද Fiverr එකේ එන්න කම්පිටිෂන් එක වැඩි වෙනවා. ගොඩක් ටෆ් කම්පිටිෂන් එකක් තියෙන්නේ. ඒක නිසා ඔයාගේ බ්‍රෑන්ඩ් එකක් හදාගෙන ඔයාම වෙනම පැකේජින් එකක් කරලා ඔයාගේ සර්විස් එක සෙල් කරන්න තියෙන එක ඉතාමත් වැදගත් වෙනවා. එතෙන්දී ඔයාට පුළුවන් ඩිෆරෙන්ෂিয়েට් කරගන්න. ඉතින් මගෙන් අහුවොත් Fiverr කරන්න ඕනද එපාද කියලා මම කියන්නේ එපා. පළවෙනි කාරණේ තමයි ඔයා බලන්න ඔයාගේ ෆයිනෑන්ෂල් සිටුේෂන් එක. ෆයිනෑන්ෂල් සිටුේෂන් එක එච්චර හොඳ නැත්නම් Fiverr එකට යන්න වෙන ඔප්ෂන් එකක් නැහැ. Fiverr එක ගොඩක් ලේසි ඔයාට ජොබ්ස් හොයාගෙන කරන්න අනිත් ප්ලැට්ෆෝම් එක කන්සිඩර් කරාම අනිත් මෙතොලොජිස් එක කන්සිඩර් කරාම ඒකනේ ගොඩක් අය Fiverr එකට යන්නේ ගිලටක් ගාලා ජොබ් එකක් ගීගයක් හොයාගෙන ඩොලර්ස් කීපයක් ගාලා හොයාගන්නේ. ඒක නිසා Fiverr එකට යන්න තමන් කමියුනිකේෂන් ස්කිල්ස් මේ මං කියපු ස්කිල්ස් පහ ඉම්ප්‍රූව් කරගෙන ඔයාට පුළුවන් ඉදිරියේදී ඔයාගේ පර්සනල් බ්‍රෑන්ඩ් එකක් කරන්න. නමුත් මම දෙන ඇඩ්වයිස් එක තමයි ඔයා Fiverr කරන ගම ඔයාගේ බ්‍රෑන්ඩ් එකට ඉන්වෙස්ට් කරන්න. බ්‍රෑන්ඩ් එකට ඉන්වෙස්ට් කරලා බ්‍රෑන්ඩ් එක තුලින් බලන්න යම් කිසි හොඳ දෙයක් කරන්න. මොකද එතකොට ඔයාට ඕන්ම බ්‍රෑන්ඩ් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. මම කියන්නම් ඇයි ඒකට හේතුව කියලා. මොකද දැන් මේ තියෙන ක්‍රයිසිස් සිටුේෂන් එකත් එක්ක Fiverr එක කියන එකට යම් කිසි ප්‍රමාණයක වැඩ ගොඩක් එන්න ඉදිරියේදී ඉඩ තියෙනවා. විශේෂයෙන් මොකද හේතුව මිනිස්සු ගෙදරට වෙලා ඉන්නේ, මිනිස්සුගේ බිස්නස් වැටලා තින්නේ, එක බිස්නස් ස්ටාර්ට් වෙනවා, ඊ-කොමර්ස් පැත්ත, එතකොට බ්‍රෑන්ඩින් පැත්ත, විශේෂයෙන්ම අලුත් කම්පැනි ස්ටාර්ට් වෙනවා, එතකොට සෝෂල් මීඩියා කන්ටෙන්ට් ජෙනරේට් වෙනවා. ඉතින් මෙන්න මේ වගේ ටයිප් එකේ වැඩ කරන ඩිසයිනර් කෙනෙක් නම් ඔයා විශේෂයෙන්ම ඔයාගේ අවධානය යොමු කරන්න Fiverr එකට ඔයා ගිග් එක සෙට් අප් කරගෙන තියාගන්න. මොකද ඉදිරියේදී යම් කිසි ප්‍රමාණයක විශාල වැඩ ප්‍රමාණයක් එන්න පුළුවන්. නමුත් ඔයාලා මේ ක්‍රයිටීරියාස් පහ තියෙනවා නම් වොරි වෙන්න දෙයක් නැහැ. ඔයාගේ පර්සනල් බ්‍රෑන්ඩ් එකට දැම්මම ඉන්වෙස්ට් කරන්න. දැන්නම ඉන්වෙස්ට් කරලා ඔයා හොඳ බ්‍රෑන්ඩ් එකක් එස්ටැබ්ලිෂ් කරගන්න. ඒ කියන්නේ ඔයාගේ ඕන් ප්ලැට්ෆෝම් එකක් ඔයාම හදාගන්න. අන්න ඒ තුලින් ඔයාලට පුළුවන් දිගු ගමනක් යන්න. මොකද මේක ස්ට්‍රෝං ඔයාටම පැහැදිලිව ආටිකියුලේට් කරන්න පුළුවන්. ඒ කියන්නේ පැහැදිලිව ඔයාට මේක එහාට මෙහාට කරන්න පුළුවන්. ඔයාගේම ප්ලැට්ෆෝම් එකක් වෙනවා. ඔයා බ්‍රෑන්ඩ් එකක් ඩෙවලොප් කරතියි. ඒක නිසා ඔයා බලන්න මේ ප්ලැට්ෆෝම් එක වෙන Fiverr එකත් එක්ක ස්ටික් වෙලා ඉන්නවද නැත්නම් තමන්ටම කියලා තමන්ගේම පර්සනල් බ්‍රෑන්ඩ් එකක් හදාගෙන මේ දේ කරනවද? එහෙමත් නැත්නම් ඔයාට මේක එවැලුවේට් කරාම ඔයාට තියෙන්නේ සාමාන්‍යයෙන් ඔයා හිතනවා නම් මම මැද ඉන්නේ. මට බැරිත් නෑ, මට පුළුවනුත් නෑ මම මැද ඉන්නේ කියලා. එහෙනම් ඔයා කරන්න ඕන 50-50 ගේම් එකක්. ඒ කියන්නේ Fiverr එකෙන් යම් කිසි ඉන්කම් ස්ට්‍රීම් එකක් ඔයා හදාගන්න ගමන්ම ඔයා ඉන්වෙස්ට් කරන්න ඔයාගේ පර්සනල් බ්‍රෑන්ඩ් එකට. මේක තමයි මට දෙන්න පුළුවන් හොඳම සජෙෂන් එක. ඒක නිසා ඩිසයිනර් කෙනෙක් විදිහට ඔයා Fiverr කරන්න ඕනද නැද්ද කියන එක තීරණය වෙන්නේ කරුණු කාරණා පහක් එක්ක. ඒ කරුණු කාරණා පහ පිළිබඳව ඔයාගේ අවධානය පැහැදිලිව යොමු කරලා ඔයාට පුළුවන් තීරණයක් ගන්න Fiverr කරන්න ඕනද නැද්ද කියන එක. ඉතින් එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකක් බලන්න එකතු වෙන Blace Academy YouTube channel එකත් එක්ක ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්, ජයග්‍රාහී දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන්.